හැමෝටම ආයුබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මං ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ G2G කියලා අලුත් ප්ලැට්ෆෝම් එකක් සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට මනි earn කරන්නත් ඒ වගේම ඇකවුන්ට් බයි කරන්නත් පුළුවන් ප්ලැට්ෆෝම් එකක් මේක. ඉතින් අපි මේ ඔයගොල්ලන්ට පේන්නේ ඉන්ටර්ෆේස් එක G2G කියන ප්ලැට්ෆෝම් එකේ. ඉතින් මේකේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ තියෙන ඇකවුන්ට්ස් බයි කරන්න වගේම ඒ වගේම සේල් කරන්න. සේල් කරන්න කියන්නේ මේකේ රෙජිස්ටර් වෙන්න ඕනේ මුලින්ම ඔයගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් ඩීටේල්ස් ටික දීලා රෙජිස්ටර් වෙලා මං හිතනවා හැමෝම මේ ගැන දන්නවා ඇති කියලා. දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මං වීඩියෝ එක අරගෙන එන්නම්. ඔයගොල්ලන්ට පේනවා මේකේ තියෙනවා ගොඩක් අයිටම්ස්. ඒ කියන්නේ මේකේ සාමාන්‍යයෙන් ගේම්ස් හදලා ගේම්ස් ප්ලේ කරලා ඒ ඇකවුන්ට් හිටන් සෙල් කරන්න පුළුවන්. එතකොට අපිට අමතර ආදායමක් ගන්න පුළුවන්. මේකේ තියෙනවා ගොඩක්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගේම්ස් වර්ග. ඒ කියන්නේ අපි ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් ගේම් වල ඇකවුන්ට් ලෙවල් අප් කරලා ඉවර වෙලා මේක සෙල් කරන්න පුළුවන් ගානක ඩොලර්ස් ප්‍රමාණයකට. ඊට අමතරව මේකේ සාමාන්‍යයෙන් පුළුවන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ග්‍රෝක් ඊට පස්සේ ජෙමිනි වගේ ඒ වගේ ප්ලැට්ෆෝම් හිටන් මේකේ සෙල් කරන්න තියෙනවා. ඉතින් ඔයාලට ලොකු ඔපචුනිටි එකක් තියෙනවා මේකේ සෙල් කරලා ආදායමක් ලබා ගන්න. අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න g2g.com කියලා Google එකේ සර්ච් කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට යන්න. ඒක රෙජිස්ටර් වෙලා ඔයගොල්ලන්ට ඕන විදියට මේකේ පුළුවන් අයිටම් සෙල් කරගන්න. අපි දැන් බලමු ගිහිල්ලා මේකේ සොෆ්ට්වෙයාර් ඇප් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුපර් ක්‍රූක් ඒ වගේම CapCut ඒ වගේ දේවල් සෙල් කරන්නත් පුළුවන්. ඔයාලට දැන් පේනවා මේකේ සෙල් කරන්න දාලා තියෙන ඒවා. ඒ වගේම මෙතනින් අර ක්‍රියේට් ඔෆර් ගිහි කියන ඔප්ෂන් එකට ගිහිල්ලා දකුණු අත පැත්තේ උඩම තියෙන ඔයාලට පුළුවන් එතනින් ඔයා ගාව තියෙනවා ප්‍රොඩක්ට් එකක් ඒක සෙල් කරන්න පුළුවන්. අනිවාර්යයෙන් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න මොනවා හරි ප්‍රශ්නයක් මේ වෙබ්සයිට් එක සම්බන්ධයෙන් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මං ඔයගොල්ලන්ට මං දන්න දේ නම් අනිවාර්යෙන් කියලා දෙන්නම්. මේකේ සාමාන්‍යයෙන් ගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් බලන්න ගේම්ස් ඒ වගේම ඇප්ලිකේෂන් වල ගොඩාක් ඒවා බයි කරන්න පුළුවන් සාමාන්‍ය වෙන තැන් වල තියෙනවට අඩු ප්‍රයිස් එකකට. ඒ වගේම සෙල් කරන්නත් පුළුවන් හොඳ ප්‍රයිස් එකකට. කස්ටමර්ස්ලා ගොඩක් ඉන්නවා මේකේ ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් බයි කරන්න. මේකේ සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා ඔය Free Fire, PUBG වගේ ඇකවුන්ට්ස් එහෙම තියෙනවා නම් ලෙවල් අප් වෙච්ච ඒවා සෙල් කරන්න පුළුවන් අවස්ථාවක් මේ ප්ලැට්ෆෝම් එක තුල තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේන්නේ ප්‍රොඩක්ට් එකක් ඔව් ඒ කියන්නේ සෙල් කරන්න දාන විදිහ. ඔතනින් ඇකවුන්ට් එක සෙලෙක්ට් කරලා අපිට ඕනේ ප්ලැට්ෆෝම් එක සෙලෙක්ට් කරලා chat GPT ද මොනවද කියලා ඔයගොල්ලන්ට ඕන ඔෆර් එක දාලා ඉස්සරහට ගිහිල්ලා එතනින් පුළුවන් ලිස්ට් කරගන්න. එතකොට ඒක ලයිව් වැටලා ඔයගොල්ලන්ට ඕඩර්ස් එනවා. ඊට පස්සේ ඕඩර්ස් ඔයගොල්ලන්ට ඩෙලිවර් කරලා මුදල් ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. ඉතින් මේ තමයි එක වෙබ්සයිට් එක. තව මේ වගේ ගොඩක් වෙබ්සයිට් තියෙනවා. මං ඉස්සරහ වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම ඒ වෙබ්සයිට් සම්බන්ධයෙන් අරගෙන එන්නම්. මේකේ තව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් TikTok shop account හිටන් බයි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට TikTok account හදන්න පුළුවන් නම් UK US ඒ වගේ account හිටන් මේකේ සේල් කරගන්නත් පුළුවන්. ඉතින් මේක නැති දෙයක් නෑ. ඇත්තටම කිව්වොත් ඔයගොල්ලන් ගිහිල්ලා බලන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවොත් ගොඩාක් earn කරන මෙතඩ් තියෙනවා. මේ වගේ තව ගොඩාක් වෙබ්සයිට්ස් තියෙනවා. අනිවාර්යයෙන් මම මෙන්ෂන් කරන්නම්. ඉතින් එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්. ජය වේවා.